හෙලෝ කට්ටිය ඉතින් ඔන්න ඔයාලට අද කියලා දෙනවා කොහොමද හරියටම දරාස් account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනි app එක download කරගන්න එක. ඉතින් Play Store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් app එක download කරන්න. දැන් මම මේ වෙනකොට app එක මෙන්න මේ විදිහට download කරගෙන තියෙන්නේ. ඉතින් app එක download කරගන්න දේ නම් ලොකු දෙයක් නෑ. ඉතින් app එකක් download කරගන්න අපි එහෙම උනොත් වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම් ඔයාලා කාට හරි තේරෙන්නේ නැත්නම්. ඉතින් අපි යන් දැන් ඇප් එක ඇතුළට දැන් ඔන්න මං ඇප් එක උඩ ක්ලික් කරනවා. මුලින්ම යද්දි මෙන්න මේ විදිහ වින්ඩෝ එකක් තමයි එන්නේ ඔයාලට. මේක ඔයාලට පුළුවන් මේ විදිහට ක්ලික් කරලා ස්කිප් කරන්න හෝ නැත්නම් ඔය විදිහට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. select your delivery location for us delivery to you soon. ඉතින් මෙතන කියන්නේ ඔයාලගේ හරිම ලොකේෂන් එක දරාස් එකේ ඩිලිවරි පාර්ට්නර්ස්ලට ලේසියෙන් ඩිලිවර් කරන්න ඔයාලා ලබා දෙන්න කියලා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් මුලින්ම ඔයාලගේ ප්‍රොවින්ස් එක තෝරන්න. ඉතින් ඔයාලා කොළඹ පළාතේ ඉන්න කෙනෙක් නම් ඔන්න වෙස්ටර්න් කියන එක තෝරන්න. ඊළඟට අපි හිතමු ඔයා ඉන්නේ ගම්පහ කියලා. ඉතින් දිස්ත්‍රික්කේ ගම්පහ. ඉතින් ඔන්න ගම්පහ තේරුවා. ඊළඟට ඔයා ඉන්නේ අපි හිතමු කඩවත කියලා. අපි බලමු මේකේ තියෙයිද කියලා. ඉතින් මෙතන ඔයාලට ඕනම ඇතුලේ තියෙන නගර ඒ හැම දෙයක්ම තියෙනවා. අපි බලමු මෙතන තියෙයිද කියලා. ඔව් මේ තියෙන කඩවත කියලා. දැන් මෙතන ඔන්න කඩවත කියලා අපි තෝරවුවා. ඊළඟට confirm කියලා දෙන්න. ඉතින් දැන් මේ මෙතන තමයි search කරගන්න තියෙන්නේ. ඉතින් ඒක වැරදි කියලා තමයි පෙන්වන්නේ. ඉතින් හරි. අපි දැන් මෙන්න මේ විදිහට තමයි ඊළඟට ඔන්න හෝම් පේජ් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහ එක එක offers ඔන්න ඔයාලට pop up වෙනවා. ඉතින් මේ තියෙන්නේ new user offer එක. ඉතින් ඔයාලා මොනවා හරි product එකක් ගන්නවා නම් 150ක් off වෙනවා පළවෙනි පාර අලුතෙන්ම account එකක් හදලා ගද්දි. ඉතින් අපි මේක claim now කියන එක එබුවට පස්සේ මෙන්න මේ විදිහට new users soon එකට යනවා. ඉතින් minimum spend එක රුපියල් 500යි 150ක් off වෙනවා කියලා තියෙනවා. voucher එකක් collect කරගමු. collect කරගන්න ගියාට පස්සේ යනවා මේ විදිහ තැනකට. ඉතින් අපි මෙතනින් නෙවෙයි. අපි බලමු කොහොමද හරියටම account එකක් හදාගන්න කියලා. දැන් මේ විදිහට තමයි ඔයාලා home page එකේ ඉන්නේ. මේ විදිහ ads ඔයාලට පුළුවන් මෙතනින් close කරන්න. ඔයාලට තියෙන්නේ මෙන්න මේ පහළ menu bar එකේ තියෙනවා account කියලා මෙන්න මේ දකුණු පැත්තේ අයිනේ. ඒක click කරගන්න. ඊළඟට ඔයාලා පුළුවන් මෙන්න මෙතන උඩම තියෙන login sign up කියන බටන් එක click කරගන්න. ඊළඟට ඔයාලට තියෙන්න ඕන ඔයාලා ගාව ඇත්තම තියෙන ෆෝන් නම්බර් එකක්. ඉතින් ඒකෙන් ඔයාලා මුලින්ම verify කරලා තමයි මේක account එක හදාගන්න ඕනේ. ඉතින් අපි මෙතන දැන් pop up වෙන්නේ මේ මන් ළඟ තියෙන numbers. ඉතින් ඒක Google එකෙන් automatically fill කරන්න අහන්නේ. ඒවා කිසිම දෙයක් fill කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට මෙතන type කරගන්න පුළුවන්. ඔයාලට මෙතන type කරගන්න පුළුවන් ඔයාලා ගාව තියෙන phone number එකක්. ඉතින් මෙතනදී මම type කරගන්න number එකක්. ඉතින් මේ auto fill option එකෙන් තමයි ඔය එක එක numbers fill කරන්නද කියලා අහන්නේ. ඒක ඕනේ නැහැ. මම අලුතෙන්ම දැන් ඔයාලට number එකකින් හදලා පෙන්නනවා. ඉතින් මේ විදිහට number එක type කරගෙන ඉවර වුණාට පස්සේ ඔන්න next කරගන්න. ඊළඟට ඔයාලගෙන් අහනවා මේ code එක WhatsApp වලට යවන්නද නැත්නම් වෙනත් method එකක් පාවිච්චි කරනවද කියලා අහනවා. ඉතින් ඔයාලගේ WhatsApp තියෙනවා නම් ඔයාලට පුළුවන් WhatsApp එකට ඔයාලගේ verification code එක යවන්න දරාස් එකෙන් ලැබෙන. ඉතින් දැන් මගේ මම WhatsApp වලට යවන්නේ. ඔයාලට මම යවලා පෙන්නන්නම් message එකක් විදිහට මෙතනින්. ඉතින් මෙතන තියෙනවා WhatsApp SMS කියලා. ඉතින් SMS කියන එක මම තෝරනවා. එතකොට ඔයාලට දැන් මගේ අනිත් බටන් ෆෝන් එකට තමයි මම දාලා තියෙන්නේ මේකට. ඔන්න ඔය විදිහට මැසේජ් එකක් ආවා. ඉතින් මැසේජ් එක ආවට පස්සේ මම ඔන්න ෆිල් කරනවා. ඉතින් 64යි 4යි 579. ඔය විදිහට ෆිල් කරාට පස්සේ ඔන්න ඊළඟට create an account කියලා ඔයාලගේ නම පාස්වර්ඩ් ඒවා ගහන්න එනවා. ඉතින් මෙතන name කියන එක optional තමයි තියෙන්නේ.
හැබැයි ඔයාලා පුළුවන් තරම් නේම් එකක් මෙතනට දෙන්න try කරන්න. මොකද ඔයාලට නේම් එකක් දෙන එක හොඳක් වෙන්නේ අපි හිතමු දරාස් ලයිව් වගේ ඔප්ෂන් එකක් ඔයාලා පාවිච්චි කරනවා කියලා. ඉතින් එතනදී ඔයාලා මොකක්ම හරි තරඟයකට ඉදිරිපත් වෙනවා. එතනදී ලේසියෙන් අර නම් ඔයාලගේ නම තියෙනවා නම් ඒ අයට එහෙම නම පෙන්වන නිසා ලේසියෙන් ඔයාලව තෝරගන්න ලේසි වෙනවා. මොකද ෆෝන් නම්බරයක් තියෙද්දි ෆෝන් නම්බර් එකේ කොටසක් තමයි පෙන්වන්නේ. එතකොට පොඩ්ඩක් සෙලර්ස්ලාට එහෙම පොඩි පොඩි අවුල් ටිකක් තියෙනවා. ඉතින් කමක් නැහැ. අපි නමත් ෆිල් කරමු. ඉතින් මම මෙතනට දැන් මේක ටෙස්ට් account එකක් ඉඳලා මෙතනට මම දාන්නම් ටෙස්ට් account කියලා. මොකද මගේ නම විදිහට ටෙස්ට් account කියලා දාන්න. ඊළඟට මෙතන පාස්වර්ඩ් එකක් ඔයාලා ටයිප් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති පාස්වර්ඩ් එකක් දාන්න. ඊළඟට agree and create account කියන එක ඔබන්න මෙතන යටම තියෙන. ඊළඟට account එක create වෙලා ඉවරයි. ඊළඟට මෙතන අපි බලමු මොනවාද තියෙන features කියලා. ඉතින් මෙතන උඩම තියෙනවා ඔන්න ඔයාලගේ account එකේ details. මෙතන ඇතුළට දරස් club එකට join වෙන්න පුළුවන්. ඉතින් මෙතන පේනවා ඇති ඔයාලා orders දානේවට ඒවට තමයි මෙතන create වෙන්නේ. ඒක අපිට ලොකුවට දැම්ම වැදගත් වෙන්නේ නැහැ. ඉතින් කොහොම හරි දැන් අපි account එක create කරන් ඉවරයි. දැන් යන් home page එකට. ඉතින් home page එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඕනම දෙයක් type කරලා හොයන්න. ඉතින් අපි බලමු SSD hard disk එකක් search කරලා. ඉතින් දැන් මේ Vestos brand එකේ SSD එකක් තමයි මම ගන්න try කරන්නේ. ඉතින් ඒකේ ඔයාලට පේනවා ඉතින් flagship store එකක් තියෙනවා දරාස් එක ඇතුලේ. ඉතින් ඒකට අපි යම් බලන්න. ඉතින් මෙතන පේනවා ඉතින් follow කරන්න කියලා පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක follow කරන්න. ඊළඟට මෙතනින් පහළට ගියාට පස්සේ ඔන්න SSDs තියෙනවා. ඉතින් මේ ඔයාලට පේනවා ඉතින් මේ පොඩි pop up එකක් පෙන්නනවා. මේක ඔයාලට අරහෙට මෙහෙට කරන්න පුළුවන්. මේ තියෙන්නේ මේ Bestos brand එකේ කරපු live එකක්. ඉතින් මේක අවශ්‍ය නම් ඔයාලට බලන්න පුළුවන්. නැත්නම් මේක මෙන්න මෙතනින් කට් කරලා දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි product එක පෙන්වන්නේ. ඉතින් මේ product එක ඔයාලට පුළුවන් buy now කියන option එක click කරලා ඔයාලට buy කරන්න. buy කරන්න ගියාම තමයි ඊළඟ දේ තියෙන්නේ. ඉතින් මෙතන පේනවා ඇති ඔයාලට add new address කියලා පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලා address එකක් add කරගන්න ඕනි. මෙතන මම දාන්නම්. ඊළඟට phone number එකක් දාන්න තියෙනවා. හරි. phone number එක දැම්මට පස්සේ ඔන්න ආයෙත් ඔයාලට එනවා ඔයාලගේ location එක තෝරන්න. මම මෙතනින් නිකන් දැනට තෝරන්නම්. ඔයාලා හරියට province එක district එකේ හැමදේම තෝරන්න. ඊළඟට මෙතන තියෙනවා ගෙදර address එකේ මුල තියෙන number එකක් තියෙනවා නම් ඒක enter කරන්න. මෙතන address එක enter කරන සම්පූර්ණයෙන්ම ඉතින් මේ විදිහට address එක enter කරගෙන ඔයාලට පුළුවන් මෙතන address label එක දෙන්න. ඒක නම් optional. ඉතින් මෙතන ඔයාලට enter කරන්න තියෙන optional විදිහට දැන් ඔයා හිතන්න ඔයාලා ගෙදර තියෙන පොලිසිය ඉස්සරහා මෙතනට දාන්න පුළුවන් in front of police station මොකක් හරි police station එකේ නම ඒ වගේ මොනවා හරි landmark එකක් ඔයාලා ප්‍රසිද්ධ ස්ථානයක් ඉස්සරහා ළඟ එහෙම ඉන්නවා නම් ඒ දේවල් තමයි මෙතන enter කරන්න තියෙන්නේ. එතකොට ලේසියෙන් දරාස් එකේ එන deliver partnerට ඔයාලව හොයාගන්න හැකියාව තියෙනවා. ඊළඟට මෙතන default shipping address billing address එකද කියලා අහනවා. ඉතින් මගේ default billing එකයි shipping ඔක්කොම එකයි. ඉතින් මෙතන මම save දෙනවා. ඊළඟට පුළුවන් ඔයාලට මෙන්න මෙතන මේ විදිහට ඔක්කොම ඔන්න order summary එක නම් මම පෙන්නනවා. place order දෙන්න. place order දුන්නාට පස්සේ ඔයාලට ඔන්න එනවා select payment method කියලා. card එකකින් payment කරනවා නම් මෙතන add කරන්න පුළුවන් card payment වලට අදාළ දේවල්. ඊළඟට Koko Pay කියන option එක මගේ active නෑ. මොකද මම Koko Pay හදලා නෑ. ඉතින් Koko Pay ගැන අපි වෙනම වීඩියෝ එකක් අරන් එන්නම්. මොකද Koko Pay හදන විදිය ඒ හැමදේම අපි වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. ඊළඟට අපි දැන් ගොඩක් අය දාන cash on delivery නේ. මොකද ගොඩක් අය බයයි තාමත් card payment එකක් කරන්න. ඉතින් හරි කමන්නේ.
අපි බලමු කාඩ් පේමන්ට් කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙතනින් COD කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ cash on delivery. ඔයාලට ප්‍රොඩක්ට් එක අතට ලැබුණාට පස්සේ ප්‍රොඩක්ට් එකට මුදල් දෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට ඔයාලා confirm order දුන්නම මේ විදිහට payment page එක load වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පේනවා ඇති මේක successful විදිහට payment එක success වුණා. ඊළඟට මේක order එක confirm වුණා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක cut කරලා යන්න. මේ විදිහට පිටිපස්සට ගියාට පස්සේ ඔයාලට ඊළඟට තියෙන ප්‍රශ්නේනේ දැන් කොහොමද order එක track කරන්නේ මේ වගේ දේවල්. දැන් මෙන්න මේ විදිහට අපි ආයෙත් home page එකට ආවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන message වලින් notification බලා ගන්න order එක කොතනද තියෙන්නේ වගේ දේවල් notification විදිහට ලැබෙනවා මෙන්න මෙතනට. ඊළඟට account වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන බලා ගන්න my orders කියන panel එකේ විශේෂ දේවල් කිහිපයක්. මේ 2pay කියන්නේ ඔයාලා දැන් හිතන්න අපි දැන් අර order එකක් buy now ඔබලා හරියට place කරේ නැහැ. ඔයා payment option එක select කරන්නේ නැතුම් හරි නැත්තම් payment option එකේ අවුලක් වෙලා card payment එකේ නම් card එකේ සල්ලි නැතුව මොකක් හරි වුණා කියලා. එතකොට order එක මෙතනට එනවා. එතකොට මෙතනට ඇවිල්ලා ඕන ආයෙත් pay කරන්න පුළුවන් card එකට සල්ලි දාලා ඉවර වෙලා. ඔයා හිතන්න දැන් ඔක්කොම payment කරලා ඉවරයි. දැන් තියෙන්නේ අදාළ seller order එක ඔයාට ship කරන්න නම් මෙන්න මෙතනට එනවා order එක. අපි මෙතන ඇතුළට යන් බලන්න. හරි ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තමයි දැන් order එක තියෙන්නේ. මේ අදාළ seller මේක ship කරනකම් මෙතන තියෙනවා. ඊළඟට order එක ship කරාට පස්සේ order එක එන්නේ මෙන්න මෙතනට to receive කියන එකට. ඊළඟට ඔයාලට deliver වුණාට පස්සේ to review එකට එනවා order එක. ඔන්න ඔය විදිහට තමයි මෙතන වැඩේ වෙන්නේ. ඉතින් කොහොම හරි මේ පළවෙනි වීඩියෝ එකෙන් ඔයාලට account එකක් හරියට හදාගන්න විදිය තමයි මුලින්ම කියලා දුන්නේ. ඉතින් හරියටම order එකක් කොහොමද place කරන්න කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. මොකද මේකේ පොඩි දේවල් ටිකක් විතරයි ක්ෂණිකව order එකක් place කරගන්න විදිය විතරයි කියලා දුන්නේ. ඉතින් අපි බලමු හරියටම කොහොමද order එකක් place කරගන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන්. එහෙනම් අදට අපි සමු ගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.